ආයුබෝවන් කියලා පිළිගන්නවා හැමෝම. ඉතින් මම අද ඔයාලට පෙන්වන්න යන්නේ ජපානයේ ෆැමිලි මාට් කියන කන්වීනියන්ස් ස්ටෝර් එකේ තියෙන මෙන්න මේ ෆැමි චිකන් කියන අයිටම් එක. ඉතින් මේකේ ජාති දෙකක් තියෙනවා. මං අද try කරන්න යන්නේ මේ ෆැමි චිකන් කියන එක. සාමාන්‍යයෙන් මේ ටැක්ස් එකත් එක්ක මෙහෙ මුදලින් යෙන් වලින් 248ක් වගේ වෙනවා. ඒ කියන්නේ ලංකාවෙන් ගත්තොත් රුපියල් 520ක් වගේ. ඉතින් මේක ඇත්තටම සෝල්ටි ක්‍රිස්පි ජූසි ගණයට අයිති වෙන කෑමක්. ඉතින් ඇත්තටම ග්‍රෑම් 100ක් යෙන් 248ක් වගේ ගානකට මෙහෙ ගන්නවා කියන්නේ ඇත්තටම හොඳ මුදලක්, හොඳ ප්‍රයිස් එකක්. ඉතින් කාලා බලමු අපි. මේක වටේ හොඳට ක්‍රිස්පි ගතියට තියෙනවා. ඒ වගේම ඇතුළ සාමාන්‍යයෙන් හොඳ ජූසි, හොඳට බේක් වෙච්ච ගතියක් තමයි තියෙන්නේ. ඒ වගේම ලුණු රස හොඳට තියෙනවා. හැබැයි මේක සැර නන් නෑ ඔයාලට පේන්න ඇති ඇතුළ හොඳට බේක් වෙලා තියෙන්නේ. ඉතින් මේක ඇත්තටම සැර නන් නෑ, මොකද ජපන් ජාතිකයෝ වැඩිය සැරට කන්න අකමැති නිසා. ඉතින් මේකම තව පොඩ්ඩක් සැර තියෙන අයිටම් එකකුත් තියෙනවා. ඒකත් මං දවසක ඔයාලට ගෙනල්ලා පෙන්නන්නම්. හැබැයි මම මේකට තමයි වැඩියෙන්ම ආස. ඉතින් ඔයාලා කියන්න බලන්න මේක ලාභයිද? ලංකාවේ මුදලින් රුපියල් 500කට. එහෙනම් ජය වේවා.